ෂියා මං කියන්න මේ මත් කුඩු ගැන. මිනිස්සු මේවට හැබ්බැහි වෙලා උන් කරන දේවල් දන්නේ නෑ. DJ Calvin Holley. ගොඩක් අය බන්ධනාගාර යනවා. ගොඩක් අය පරිවාස යනවා. එයාලා අම්මලා දුක් වෙනවා. Shadow. සුදු කුඩු පොඩ්ඩයි මිනිස්සු නම් ගොඩයි. අද වැසි වෙලා කියන්නේ ඌ හිරේ. අපි දන්නේ මොනා කරන්නද දුකේ හැදෙන්න ඕනේ බලා මේවනේ ගොඩි. මිනිස්සු නම් හිනා වෙයි තමන්ගේ අම්මා අඬයි. ඒක මේකට තමයි වෙන්න ඕනේ කියයි. හැමදාම තිබ්බ අපි වෙනකම් වැරදෙනකම් බලන් ඉන්නේ ළඟ ඉන්න එකයි. ඇයි අපි දන්නවා අපිට අපි විතරයි ඉතුරු වෙලා තියෙන්නේ. සම වෙන්න වැන්ද මගේ අම්මට අත තියලා අද මං නෑනේ. අම්මේ මම දන්නවා පොඩි කාලේ ඉඳන් කිව්ව දේ උඹ හැදියා පුතේ. අන්තිමට අම්මා කරපු දේ කරන්න බැරි වුණා ඒක තමයි වුනේ මට. පොඩි කාලේ ඉඳන් දහ දුක් විඳලා අම්මා හදලා අන්තිමට යන්නම ගියා මම කරපු පරිවාස බලු වැඩ වලට අද අන්ධකාරේ මව වසි වුණා. මත් කුඩු නිසා මම ගොඩක් දුක වින්දා. මට තිබ්බ හැමදේම අන්ධකාරේ වැසි ගියා. සම වෙන්න අම්මේ ඔයාට දුන්න දුක ආයේ මම තනියම වින්දා. විඳින්න තිබ්බ ආදරේ අම්මේ ඔයාගෙන් තවත් ඕනේ මට. අද මම බන්ධනාගාරේ ගෙවනවා කොටු බිත්ති හතරක් මැද. තව දෙයක් තියෙන්නේ අයිති හැමදේම තියෙන්නේ මගේ කතාවට. අම්ම කියන්න මල්ලිට නම් යන්න එපා අයියා ගිය පාරේ කවදාවත් හෙට. සම වෙන්න මම නම් දුන්නා ඒ කට හැයේ කටු වැවුනා මට නම් දැනුනේ නෑ. තිබ්බ අයිති හැම දෙයක්ම පාසා විඳින්න වුණා මට කියන්න කියන්නම. අනිත් පස්සේ ගියා මට වැදුනා කුඩු වෙන තව දෙව දවසක් ආසාවට ගියා මම. අනිත් පාර මට පුරුදු වුණානේ ඒකට කරගන්න දෙයක් නෑනේ විනාශ වුණා මගේ හිත. මම දන්නේ නෑ මොනා කරන්නද හිත දුකම මට. අද අයිති වෙන හැම දේම පාසා මම විඳිනවා ඒ මගේ ගුණ. මල ගුණ වුණත් මගේ බර ගන්නෙ නෑ කවුරුත් මං කරපු පව්කාර වැඩ වලට. අද දොලට මගේ ආදොලට අම්මගේ නැති කතාව ලියන්න බෑ හොඳට. කරෝ පව්කාර වැඩ හින්දා අම්මේ අද මම විඳිනවා දුක තව තව. අද මට ගැලවීමක් නෑ මත් කුඩු නිසා මව ගිය ඇදගෙන පෝරකෙට. සම වෙන්න අම්මේ කරා නම් පව්කාර වැඩ. ෂියා මත් කුඩු නිසා වෙනසීම.